දකුණේ කොල්ලෝ තමයි කොළඹ බලාගත්තේ නේ. දකුණේ ගැම්මනේ. දකුණේ ගැම්ම කියන්නේ ඒක ගැන කියලා වැඩක් නෑ. ඒක නම් පුදුමාකාර ගැම්මක් ගයිස්. ඒ ගැම්ම කියන්නේ ආයේ එක්කෙනෙක් දෙන්නෙක් ආවා ආවම තමයි මෙන්න රොත්තක් ආවා. ඒ කියන්නේ සිංහල දෙමළ මුස්ලිම් ඔක්කොම. අන්න ඒක. ඒ කියන්නේ අපිට බඩු වුණත් මේ අකුරැස්සෙන් ඇල්පිටින් ඒ කියන්නේ එහෙ කට්ටිය මෙහෙ එක ලයිව් එකක් දුන්නා දකුණේ කට්ටිය පුදුම විදියට ආවා. දකුණේ මං කියන්නේ දකුණු විතරක් නෙවෙයි හැම මේ එකම. නමුත් අර දකුණේ කට්ටිය එක මේ වීඩියෝ එක මං හිතන්නේ ගේන්න කිව්ව බෝට්ටු ඇඟේ මයිල් කෙලින් වෙනවා කියද්දි හයි එක දැක්කනේ ඉතින් වීඩියෝ එක දැක්කනේ පිස්සු ආයේ ඒක පිරෙන්නම ආවා එකයි ආයෙත්. අනිවාර්යෙන්. දකුණ නම් අමුතුම පැත්තක් නේ. අමුතුම පැත්තක්. තනිකර දකුණ කියන්නේ අදහන්න අමාරුයි. පට්ට බ්‍රෑන්ඩ් එක. හිතෙන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ. ඒක දකුණට මාර විදිහට ගැලපෙනවා. අනිවාර්යෙන්. විශ්වාස කරන්න බෑ දකුණට. බෑ, බෑ. ඒ කියන්නේ මාර ඊට හොඳ සෙට් එකක් ඉන්නේ ඈ. ඒ කියන්නේ පණ ඉල්ලුවත් දෙන සයිස් එකේ උන් තමයි දකුණේ.